ලංකාව ගිහිල්ලා දැන් මලාවි වෙන කන්ට්‍රීස් වල ඒගොල්ලෝ ප්‍රොජෙක්ට්ස් කරලා ඒගොල්ලෝ ඒ රටවල් වලට මේ ලොකු 50 මෙගාවට්ස් කරලා ඒගොල්ලෝ සපයනවා විදුලිය. මිනිස්සුන්ගේ තාම ආකල්පය තියෙන්නේ එතන. දා දියුණු රටවල් දැන් 98ක් විතර රිනියුබල් එනර්ජි වලින්. අපි 2016 අපේ රට හිතුවා අපි රිනියුබල් එනර්ජි කරලා ඉන්දියාවට මේක අපනයනය කරන්න ඕනේ. අන්තිමට දැන් අපි තාම එතන ඉන්දියාව දැන් ඉස්සරහට ගිහින් දැන් ඒගොල්ලෝ ගොඩාක් සෝලර් පාර්ක්ස් ඒ වගේ දාලා තමස් කරේ. Tamanට ඕන 600 යුනිට්ස් නම් 1000 යුනිට්ස් වලට විතර ගිහිල්ලා සෝලර් දානවා. දාලා ඒ අර 400 එක ඉලෙක්ට්‍රිසිටි බෝඩ් එකට විකුණලා සල්ලි ගන්නවා. ඒත් ඒක හැම මාසෙම බැංක් account එකට ඒ සල්ලි එනවා. ලංකාව කියලා කියන්නේ ස්වභාවික සම්පත්, ඛනිජ සම්පත්, දැනුම, බුද්ධිය, තාක්ෂණය මේ සියල්ලංගෙන්ම අනූන සුවිශේෂී රාජ්‍යයක්. අපි ඉන්නේ නිධානයක් උඩ. හැබැයි මම මෙන්න මෙහෙමත් කියනවා. ඒ නිධානයේ උඩ අපි තාමත් ඉන්නේ නිදාගෙන. අන්න ඒ හේතුව හින්දා අද වන විට අපේ රට අර්බුදකාරී තත්වයකට මුහුණ දීලා සිටිනවා. මේ අර්බුදයෙන් ගොඩ එන්නට නම්, උඩට එන්නට නම්, මේ අර්බුදයෙන් ජය ගන්නට නම් වෘත්තිකයන් විදිහට, තරුණයන් විදිහට, මේ සමාජයේ ජීවත් වෙන පුද්ගලයන් විදිහට අපි සියලු දෙනාටම එක හා සමාන යුතුයකමක් වගකීමක් තියෙනවා. ඒ වගකීම වෙනුවෙන් අපිම වෙනසකට මුල පිරිය යුතු වෙනවා. ඒ වෙනස වෙනුවෙන් ඔබව පෙළගැස්වීමේ අරමුණෙන් යුතුව ඉන්ෆිනිටි ස්පේස් ආයතනයේ UB the change සංකල්පය සමාජගත කරනවා. ඒ සංකල්පය තුල ඉඳගෙන අපේ රට කොහොමද අපි ගොඩනගන්නේ? අපේ රට ගොඩනගන්න මේ වෘත්තිකයන්ට මොන වගේ අදහස්ද තියෙන්නේ? ඒ වෘත්තිකයන්ට සහ ඒ ශේෂ්ත්‍රවල ප්‍රවීණයන්ගේ තියෙන අදහස් සමගින් ඒ අදහස් අනාගත වෘත්තිකයන් විදිහට, රටේ තරුණයන් විදිහට, රටේ පුරවැසියන් විදිහට ඒ අදහස් අරමුණු උකහාගෙන මේ රට නැවත ගොඩනගන්න අපිට කොහොමද දායකත්වය ලබා දෙන්න පුළුවන්? මෙන්න මේ පිළිබඳව ඔබට මාර්ගෝපදේශනය ලබා දෙන්නට Rebuild Sri Lanka Voice of Professionals වැඩසටහන් මාලාව අපි අද දිනේ පටන් මේ වැඩසටහන සමගින් ඔබට තිල්න කරනවා. මේ වැඩසටහන් මාලාවේදී අපි කතා කරන්න සූදානම් වෙන පළවෙනි මාතෘකාව ඉතාමත් වැදගත් වගේම කාලෝචිත මාතෘකාවක්. අද වෙන විට ලංකාවේ සෑම අස්සක් මුල්ලක් නෑරම කතාබහට ලක් වෙනවා. ඒ වගේම කතාබහට ලක්විය යුතුයි. සහ මම කියනවා මේ මාතෘකාව මීට අවුරුදු ගණනාවකට කලින් කතාබහට ලක්වීමට යුතුව තිබුණු මාතෘකාවක් කියලා. ඒ පුනර්ජනනීය බලශක්තිය මේ රටේ පවතින බලශක්ති අර්බුදයට පිළියම් සපයන්නේ කෙසේද කියලා. ඉතින් මේ කතාව ඉදිරියට ගෙනියන්න සුදුසුම පුද්ගලයෙකුට අපි ආරාධනා කරා Rebuild Sri Lanka Voice of Professionals වැඩසටහනේ පළවෙනි වැඩසටහන සමගින් එකතු වන්නට. ඇය ගැන මම මෙන්න මෙලෙසින් හඳුනා දෙනවා. ඇය පරලත් ගණකාධිකාරීවරයෙක්. ඒ විතරක් නෙවෙයි, වර්තමානයේ වෙන විට ලංකාවේ ප්‍රමුඛ පෙළේ පුනර්ජනනීය බලශක්ති සමාගමක් වන High Energy Service Private Limited ආයතනයේ ප්‍රධාන මෙහෙයුම් නිලධාරීවරිය. අපි ඇයව අපේ වැඩසටහනට අපි පිළිගනිමු. ඇය ඉෆාදා අන්වර්. ඔබතුමීව ආයුබෝවන් කියලා පිළිගන්නවා මේ පළවෙනි වැඩසටහන වෙනුවෙන්. වරලත් ගණකාධිකාරීවරයෙක් ඉඳලා ලංකාවේ ප්‍රමුඛතම බලශක්ති පුනර්ජනනීය බලශක්ති ආයතනයක ප්‍රධාන මෙහෙයුම් නිලධාරී දක්වා පැමිණෙන ගමන් මාර්ගය තුළ ඔබට අත්දැකීම් ගණනාවක් තියෙන්න පුළුවන්. එතකොට අපි දන්නවා ලංකාව ඇතුලේ අපි කතා කරනවා බලශක්තිය ගැන කතා කරාම ජල විදුලිය අපි යොදා ගන්නවා. ඊට පස්සේ ගල් අඟුරු සහ වර්තමානයේ විද්‍යාව අපි හොඳටම දන්නවා මේ ඩීසල් වගේ ඉන්ධන විදුලිය සඳහා ලංකාව වැඩි වශයෙන් යොමු වෙලා තියෙනවා කියලා. හැබැයි අපිට ලංකාවේ හැම වෙලාවකම හැම දවසකම හිරු එළිය ලැබෙනවා. සුළං ඊට පස්සේ තාපය මේ වගේ පුනර්ජනනීය බලශක්ති ප්‍රභවයන් විශාල වශයෙන් ලංකාවට අත්දින හමු වෙනවා. හැබැයි මිනිස්සුන්ට ඒ පිළිබඳව ලොකු විශ්වාසයක් තාමත් නැහැ. එතකොට පුනර්ජනනීය බලශක්ති ප්‍රභවේදයන් හරහා අපේ ලංකාවේ මේ වෙන තියෙන බලශක්ති අර්බුදයට ඊට පස්සේ අපි ඉන්ධන සඳහා විශාල මුදල් ප්‍රමාණයක් රටෙන් පිටත ගෙනියනවා. ඊට පස්සේ අපේ මිනිස්සු පෝලිං වල තමන්ගේ දවසේ වැඩි හරියක් ගත කරනවා. අපි දන්නේ ඉස්සරහට මොනවා වේද කියලා. මේ ප්‍රශ්න වලට විසඳුම් දෙන්න පුනර්ජනනීය බලශක්තියට තියෙන මොන වගේ ශක්්‍යතාවයක්ද? ඕකේ. දැන් උගක් වෙලාට චතුර වෙලා තියෙන්නේ දැන් තාම අපි අර ඉස්සර විදියටමයි හිතන්නේ. මොකද දැන් මිනිස්සුන්ට විශ්වාසයක් තිබ්බා අර තාප බලාගාර විදුලි ජල බලාගාර වලින් තමයි විදුලිය ජනනය කරන්න පුළුවන්. අනිත් එක දැන් අවුරුදු
7-8කට පිටිපස්සෙන් ගත්තම පුනර්ජනනීය බලවේගය ඇත්තටම ලොකු වියදමක්. ප්‍රාග්ධන වියදම ඉතාම ඉහළයි. ඉතින් මිනිසුන්ගේ තාම ආකල්පය තියෙන්නේ එතන. තාම මිනිස්සු දැනගෙන නැහැ ඒක දැන් ඒගොල්ලන්ට afford කරන්න, ඒ කියන්නේ ඒගොල්ලන්ට දරා ගන්න පුළුවන්. මේක ඇතුලෙන් හරි විසඳුමක් දෙන්න පුළුවන්. මොකද මිනිස්සු තාම හිතන්නේ දැන් මම වැඩ කරන්නේ සෝලා කම්පැනි. ඒතර සෝලා කිව්වම මිනිස්සු හිතන්නේ තාම අර තමන්ගේ වහලට දාන සෝලා එක ගැන විතරයි හිතන්නේ. අවුරුදු 9කට 10කට කලින් එක බැලුවම ඔයාගේ payback period, finance back payback period අවුරුදු 10ක් විතර යනවා. ඒත් ඒක feasible නෑ කියන මට්ටමේ තමයි. තාම මිනිස්සුන්ගේ ඒක තාම හුඟක් මහජනතාවගේ මේකක් තියෙන්නේ. තාම මේකෙන් අපිට ඕන රික්වයර්මන්ට් එක කේට කරන්න බෑ කියන අයිඩියා එකෙන් තමයි තියෙන්නේ. හැබැයි අපි බලන්න ඕන අපිට වඩා ගොඩාක් දියුණු රටවල්. දැන් නෝර්වේ 98ක් විතර රිනියුබල් එනර්ජි වලින් දුවන්නේ. ඒතර නෝර්වේ, ජර්මන්, ඩෙන්මාර්ක්, even චයිනා. දැන් අපි කියනවා හුඟක්ම පොලියුෂන්, ඒ කියන්නේ දූෂණය ඔක්කොම වෙන චයිනාත් දැන් හුඟක් ඉදිරියෙන් ඉන්නේ රිනියුබල් එනර්ජි පැත්තේ. ඒතර අපි 2016 අපේ රට හිතුවා අපි රිනියුබල් එනර්ජි කරලා ඉන්දියාවට මේක අපනයනය කරන්න ඕනේ කියලා. අන්තිමට දැන් අපි තාම එතන ඉන්දියාව දැන් ඉස්සරහට කියලා. දැන් ඒගොල්ලෝ ගොඩාක් සෝලර් පාර්ක්ස් ඒ වගේ දාලා. දැන් ලංකාවට අපිට මෙතනදී මුලින්ම කරන්න තියෙන ශක්්‍යතාවයට කලින් ඇත්තටම හරියට දැනුවත් කරන්න ඕන. මිනිස්සුන්ගේ මිත්‍යා මත තියෙනවා. සමහර හිතනවා මේ වගේ එකක් ආවම සමහර පිළිකා රෝගෙ ඉන්න පුළුවන් වෙන ඒ කියන්නේ ඔය එක මේවල් විකිරණ මොනවත්ම නැහැ. මේක නියුක්ලියර් වගේ එකක් නෙමෙයි. ඒතර මිනිස්සුන්ගේ ඉස්සලම මහජනතාව දැනුවත් කරන්න ඕන මේකේ වෙනස මොකද්ද? මේකෙන් එතන ආර්ථික වගේම අනිත් ප්‍රතිලාභ මොනවාද කියලා. දෙවෙනි එක වා කියපුව තමයි ලොකු ඩොලර් ගාණක් යනවා. මුලින්ම මූලික වියදම තමයි මෙතන ලොකුම වියදම තියෙන්නේ ප්‍රාග්ධන වියදම. ඊට පස්සේ මේක සාමාන්‍යයෙන් දැන් ඉලෙක්ට්‍රිසිටි බෝඩ් එකත් එක්ක කවුරු හරි සෝලර් ගියත් 20 years contract එකක් sign කරනවා. ඒතර මේ කරන වියදම වාගේ next අවුරුදු 20 25කට යන ප්‍රාග්ධන වියදමක්. ඒතර එතන maintenance ඔපරේෂන්ස් ඒව බලද්දි ඒක ඇත්තටම ඔයාගේ ඩොලර් ආයි රටින් එළියට යන්නේ නැහැ. මෙතන දැන් මේ ෆොසිල් ෆුවල් හරි කෝල් හරි වුණාම ඔයාගේ ප්‍රාග්ධන වියදම අඩු වෙන්න පුළුවන්. ඒ වුණාට හැම අවුරුද්දම මේක ගෙන්න ගන්න වෙනවා. දැන් මෙතන තමයි ලොකුම දැන් අද තියෙන බලශක්ති අර්බුදයට ලොකුම මේ ප්‍රශ්නේ වෙලා තියෙන්නේ. අපි අර දීර්ඝ කාලීනව එක හිතපු නැති එක. දැන් වුණත් මම හිතන අපි වැඩි පරක්කු නෑ. මොකද මේ වගේ මේ රිනියුබල් එනර්ජි ප්‍රොජෙක්ට්ස් කරන්න වැඩි කල් යන්නේ නැහැ. 6 months to 1 year අපිට ඕන රික්වයර්මන්ට් එක කරන්න පුළුවන්. හැබැයි ඔයා කරපු තව තර්කයක් තමයි උතර හුඟක් අයගෙන් එක්ස්පර්ට්ස් ලාගෙන් එන එක තමයි දැන් ඔයාට ඉර එළිය තිබ්බට අවුරුද්ද 360ම ඉර පහම ඉර පායන්නේ නැහැ. දවල්ට විතරයි ඉර තියෙන. ඒතර රැට කොහොමද? එතකොට මිනි හයිඩ්‍රෝස් ගැන අහුවත් අහන්නේ හැමදාම වහින්නේ නැහැ. වින්ඩ් එකත් එහෙමයි. ඒතර මගේ පර්සනල් ඔපිනියන් එක වෙන්නේ මේ වගේ වෙලාවට දැන් අපිට විකල්ප මේ වෙලාවේ තියෙනවනේ. ඒ කියන්නේ තාප බලාගාර තියෙනවා, ෆුවල් තියෙනවා. ඒතර අපි පුළුවන් මැක්සිමම් එක මෙතනින් අරගෙන අපිට ඕන වෙලා ඒ කියන්නේ නැති වෙලාවට ස්විච් කරන්න පුළුවන්. මෙතන තියෙන එක ඩිස්ඇඩ්වාන්ටේජ් එක තමයි රිනියුබල් වල තාම ස්ටෝරේජ් ෆැසිලිටි එක එච්චර නැහැ. ඒ කියන්නේ ඒක හරි වියදම්. ඒ හින්දා මගේ පර්සනල් ඔපිනියන් එක from a finance background එකකින් මම කියන්නේ මෙතනදී මූලික වියදම කළා සාමාන්‍ය විදිහට අපි යූස් කරනවා. ස්ටෝරේජ් එක අමාරු නම් ඒ වෙලාවට විකල්පයක් විදිහට මේක යූස් කරන්න පුළුවන්. මොකද අපිට අවුරුද්දේ දැන් දවස් 360 මොකද අපිට මේක නෑ කියලා ඔෆ් කරන්න බෑනේ. ඒ වුණාට අපිට වෙන විකල්ප තියෙන හින්දා අනිත් එක දැන් අපේ හයිඩ්‍රෝ පවර් වල ස්ටෝරේජ් ෆැසිලිටි තියෙනවා. ඒතර මේකයි මාරු කර යන්න පුළුවන්. මොකද හයිඩ්‍රෝස් ඒකත් රිනියුබල් එනර්ජි යටතේ ඉන්නේ. ඒකට මේ සෝලා මේ ඔක්කොමත් එක්ක බලද්දි අපිට එතකොට ඩොලර් රටින් එළියට යන එක සම්පූර්ණයෙන්ම නවත්තන්න පුළුවන්. එළියට යන එක නතර කරලා රට ඇතුලේ තියෙන දේවල් වලින් අපිට ඒක කළමනාකරණය කරගන්න පුළුවන්. අපි ඉර එළියට ආයි ගෙවන්නේ නෑ නේ. අනිත් ප්‍රශ්නේ තමයි ඕන තරම් ඒ කියන්නේ දැන් ලංකාවට මේ වෙලාවේ ලොකු ප්‍රාග්ධන වියදම් කරන්න අමාරුයි. ඒතර මේ වෙලාවේ විදිහට ලංකාවට අපිට ඇත්තටම රජයෙන් දැන් ඒගොල්ලෝ ඉනිෂියේටිව්ස් අරන් තියෙනවා. ප්‍රයිවට් ඉන්වෙස්ටර්ස්ලට ඇවිල්ලා ඒක ඉන්වෙස්ට් කරන්න. ඒතකොට ඒක එකක් මේ ලංකාවේ ඉන්න ව්‍යවසායකයන් දියුණු වෙනවා. තව ඒතකොට ෆොරිනර්ස් කවුරු හරි වුණා ඒගොල්ලන්ටත් එන්න පුළුවන්. ඒකෙන් වෙන්නේ ලංකාවේ දැනුම තාක්ෂණය ඔක්කොම ලංකාවේ ඇතුළම යූස් කරලා. ඒතකොට ජොබ් මාකට් එකකුත් හැදෙනවා. එතන. ඔබ මේ සාකච්ඡාව ඉතාම වටින තැනකට ගෙනාවා. දැන්
පුනර්ජනනීය බල ශක්තිය වෙනුවෙන් පෞද්ගලික ආයෝජකයන්ටත් අවස්ථාව ලැබිලා තියෙනවා කිව්වා. එතකොට ආයෝජන අවස්ථාවක් විදිහට කවුරු හරි කෙනෙක් මේකට කැමැත්තෙන් ඉන්නවා නම් මේ පුනර්ජනනීය බල ශක්ති ප්‍රභවය ආයෝජන අවස්ථාවක් ලෙස යොදා ගන්න පුළුවන් කොහොමද රට ඇතුලේ මොනවද ඒ සඳහා තියෙන අවස්ථා? ඇත්තටම ඉස්සර තිබ්බේ ටෙන්ඩර් ක්‍රමයක් තිබ්බේ. ඒකට ටෙන්ඩර්ස් දානවා. දැන් මගේ කම්පැනි එකෙත් එක සබ්සිඩි එකක් ඉන්වෙස්ට්මන්ට් කරන්න. ඒකට ටෙන්ඩර්ස් දැම්මම අපි බිඩ් කළා ඒකේ ලෝවස්ට්. ඒක හරීම විනිවිදභාවයකින් යුක්ත ටෙන්ඩර් ක්‍රමයක් තිබ්බේ. ඒතර කාට හරි අඩු වුණොත් ඒතර තාක්ෂණිකව ඔක්කොම ඕකේ නම් එතකොට ඒක අවෝඩ් වෙනවා. දැන් හැබැයි ටෙන්ඩර් එකේ මුනේ පොඩක් කාලය කියන්නේ ඒ ටෙන්ඩර් ඉවැලුවේෂන් වෙලා සමහර විට සමහර අය උතන්ට එන්නේ ප්‍රොජෙක්ට් එක කරන්න බලාගෙන නෙමෙයි. ඒ පේපර් එක අරගෙන තව එක්කෙනෙක්ට විකුණන්න. ඕකෙන් යම් තාක් දුරට කියන්නේ සාර්ථක ප්‍රොජෙක්ට්ස් තිබ්බ වගේම ඒ කියන්නේ කරපු නැති ඒවාත් තිබ්බා. මොකද හුඟක් අය කරේ ඒක අරගෙන වෙන කෙනෙක්ට විකුණන පරමාර්ථයෙන්. ඒකින්ද දැන් අලුතෙන් එකක් බලනවා ටෙන්ඩර් එක අයින් කරලා ෆික්ස් රේට් එකක් තියෙනවා. කැමති කෙනෙක් ඇවිල්ලා ප්‍රොජෙක්ට් එක කරන්න කියන එකක් යනවා. ඒ විදිහට තමයි ලංකාවේ වහලවල් මත සූර්ය පැනල යන්නේ. ඒතර වහල උඩ වගේ තිබ්බනම් වෙන්නේ රේට් එකක් තියෙනවා. ඔයාට කැමති නම් ඔයාගේ රූෆ් එකේ දාන්න පුළුවන්. මට පුළුවන් මගේ එකට දාන්න. ඒ වගේම මට ඕන නම් වෙන කාගේ හරි ලොකු රූෆ් එකකට ඕන කෙනෙක්ට ඒක ඒ කියන්නේ විවෘත අවස්ථාවක් දීලා තියෙනවා. ඕන කෙනෙකුට ඇවිල්ලා ඒකේ ආයෝජනය කරන්න පුළුවන්. ඒ වුණාට සුළංග මිනි හයිඩ්‍රෝස් මේ සුළංගයේ ඒ කියන්නේ වින්ඩ් පවර් එකේ සෝලාර් ග්‍රවුන්ඩ් මවුන්ටඩ් එකේ ඒක තිබ්බේ නැහැ. ඒ දෙකේ තිබ්බේ ටෙන්ඩර් ක්‍රමයෙන්ම යන්න ඕන. දැන් ඒකත් වෙනස් කරගෙන යනවා. ලාස්ට් මේ අවුරුද්ද තිබ්බා 50 මෙගාවට් කැමති අයට තමන්ගේ කැමැත්ත ප්‍රකාශ කරලා ඒ කියන්නේ SCA Sustainable Energy Authority එකෙන් ප්‍රෝග්‍රෑම් එකක් මේව කරා කැමති ඉන්වෙස්ටර්ස්ලට ඇවිල්ලා ලංකාවේ ප්‍රොජෙක්ට්ස් කරන්න. ඒ ප්‍රොජෙක්ට් එක කරාම ඒගොල්ලෝ තාම ඇග්‍රි වෙලා නැහැ රේට් එක. ඒතකොට CB එකෙන් අපේ ඉලෙක්ට්‍රිසිටි ගන්න. ඒ කියන්නේ මම කැමති නම් ඔයාට කියලා. හැබැයි මේක ලාර්ජ් ස්කේල්. හැබැයි ඔයා කියපු ප්‍රශ්නේම තමයි ස්මෝල් ස්කේල් අයට වෙනම තමන්ගේ රූෆ් වලට දාලා CB එකට විකුණන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. අවස්ථාවක් තියෙනවා. එතකොට ඒ කියන්නේ අපිට දැන් ආයෝජන අවස්ථාවක් නිර්මාණය වෙලා තියෙනවා මේ පුනර්ජනනීය බල ශක්තිය හරහා. එතකොට ඒකෙන් ඔබේ ආර්ථිකයට ඔබේ ආයෝජනයට ප්‍රතිලාභයක් ලැබෙනවා වගේම ලංකාවේ ජාතික විදුලි බල පද්ධතියටත් ඒකෙන් ඒකක ප්‍රමාණයක් ලැබෙනවා. එතකොට රටින් ඩොලර් එළියට යන එකක් නතර වෙනවා. හැම පැත්තටම වාසිදායක ක්‍රමවේදයක් තමයි ඒ ක්‍රියාමාර්ගය. එතකොට ඉෆාද මහත්මිය අපිට පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න. දැන් කුටුම්බයක් විදිහට පවුල් ඒකකයේ විදිහට අර අපි කතා කරේ අර කුඩා පරිමාණයකින් දැන් පොඩ්ඩක් ඇදෙනවා. පවුල් විදිහට දැන් අපි දැකලා තියෙනවා වහලවල් වල සෝලර් පැනල් හයි කරනවා. ඒගොල්ලන්ටත් ওই සෝලර් පවර් වලට යොමු වීමේ හැකියාවක් තියෙනවා. ඒ හැකියාව හරහා මොන වගේ තත්ත්වයක් නිර්මාණය වෙන්නේ? මොන වගේ වාසිදායක තත්ත්වයක්ද? ඒගොල්ලන්ටත් ඒ කියන්නේ ලංකාවේ දැනට සෝලර් ඒ කියන්නේ මෙතඩ්ස් තුනක් තියෙනවා. net metering, net accounting සහ net plus. net metering කියලා කියන්නේ ඔයාගේ පරිභෝජනයට සෝලර් දාගන්නවා. එතකොට ඔයාගේ යූසේජ් එක දැන් මේ දවස්වල ඒක හුඟක් වාසි. හැබැයි ඩොලර් එක වැඩි වුණින්ද මේ ආයෝජනය වැඩි. ඒ කියන්නේ ප්‍රාග්ධන වියදම් වැඩි වෙලා තියෙන. ඒත් අවුරුදු 3-4කින් එක කවර් කරනවා. මොකද දැන් ගිය මාස බිල්ට වඩා දැන් ඩබල් වෙයි මේ මාස. මොකද 175 කිව්ව ඇවරේජ්. ඒ වුණාට මේ කුටුම්බ ඒ කියන්නේ ගෘහස්ත මේ ටැරිෆ් රේට්ස් ඩබල් වෙලා තියෙනවා. ඒකට මේ වගේ එකකින් වෙන්නේ. එතකොට තමන් සෝලර් දැම්මම රේට් එක නෙමෙයි කැපෙන්නේ net metering එකේ. ඔයාගේ යුනිට් එකක් ප්‍රොඩියුස් කරොත් යුනිට් එකට කැපෙනවා. ඒක net metering කියලා කියන්නේ ඔයාගේ මේ මාසේ අතිරික්තයක් තිබ්බොත් ඒක carry forward කරන්න පුළුවන් next month. දැන් next month එකේ shortage එකක් වුණොත් ඔයාගේ පරණ මොනවාරි carry forward වුණොත් use කරගන්න පුළුවන්. මදි වුණොත් ඒ කියන්නේ ඔයාගේ excess usage එක නම් ගෙවන්න වෙනවා. net accounting කියලා කියන්නේ අපි හිතමු ඔයාගේ යූසේජ් එක තියෙන සාමාන්‍යයෙන් ඔයා 600 යුනිට් වගේ නම් මාසෙකට දාන්නේ. හැබැයි ඔයාගේ ලොකු වහලක් තියෙනවා නම් ඔයාට කැමති ඒ කියන්නේ එක කනෙක්ෂන් ටයිප් එකට සිංගල් ෆේස් නම් 5 කිලෝවොට් ඒ වගේ කනෙක්ෂන් ටයිප් එකට දෙනවා. ඔයාට ඒ ගානට ගිහිල්ලා සෝලර් දාන්න පුළුවන් වහලේ. ඒකට ඔයා කරන්නේ හැම මාසෙම අපේ ඒ කියන්නේ හුඟක්ම ලංකාවේ කස්ටමර්ස් කරේ Tamanට ඕන 600 යුනිට්ස් නම් 1000 යුනිට්ස් වලට විතර ගිහිල්ලා සෝලර් දානවා. දාලා ඒ අර 400 එක ඉලෙක්ට්‍රිසිටි බෝඩ් එකට විකුණලා සල්ලි ගන්නවා. ඒත් ඒක හැම මාසෙම බැංක් account එකට ඒ සල්ලි එනවා. ඒ තමන්ගේ cost එක අඩු වෙනවා එක පැත්තකින්. ඒත් එයා කරේ ඒකෙන් බැංක් ලෝන් එකකට. දැන් හුඟක් අය කරේ ADB එකෙන් ගිය අවුරුද්දට දැන් අවුරුදු දෙකකට කලින් වෙනකන් ලෝන් එකක් දුන්නා 104. හුඟක් අය කරේ ADB ලෝන් එක අරගෙන තමන්ගේ ගෙදරට සෝලර් දාගෙන තමන්ගේ
ඉලෙක්ට්‍රිසිටි පරිභෝජනයක් කව කරලා ලෝන් එකක් ගෙවා ගන්න ඒ amount එකේ. ඒතර ඇත්තටම එයාට ඒකේ හිසරදයක් නැහැ. හිසරදයක් නැහැ. එතකොට අනිත් එක ඔය ලෝන් එක අවුරුදු 7කද කොයිද ලෝන් එකක් දුන්නේ. ඒකට 7න් විතර වගේ ලෝන් එක ඉවර වෙනවා. හැබැයි ඉලෙක්ට්‍රිසිටි බෝඩ් එකේ විදුලි බල මණ්ඩලේ වත් එක අවුරුදු 20කට සයින් කරනවා. ඒතර අවුරුදු 20 දැන් කියන්නේ මේ රේට් එකම නෙමෙයිනේ වඩ පස්සට තියෙන්නේ. දැන් net metering and net accounting එකෙන් වෙන්නේ ඔයාගේ යුනිට් එකට යුනිට් එක සෙට් ඔෆ් කරනවා. හැබැයි අර මහා පරිමාණ මං කිව්ව දැන් ෆැක්ටරිස් වල ඔය ගාමන්ට් ඉන්ඩස්ට්‍රීස් වල ඒගොල්ලන්ගේ අර ලොකු රූෆ් වලට දාන ඒගොල්ල කරන්නේ ඒගොල්ල කෙලින්ම සෝලර් පැනල් එක දාලා විකුණනවා එළියට. එතකොට එයා කරන්නේ එයාගේ යූසේජ් එක සාමාන්‍යව ෆැක්ටරිස් වලට සබ්සිඩයිස් රේට් එකක් දීලා තියෙනවා. ඒකට එයා ගෙවන්නේ අඩුවෙන් ඉලෙක්ට්‍රිසිටි බෝඩ් එක. හැබැයි එයා විකුණනවා වැඩියෙන්. එහෙම ඒ කියන්නේ ඔය ආයෝජන ඒ කියන්නේ ඔය මේ මොඩල් තුනක් තමයි රූෆ් ටොප් සෝලර් වලට තියෙන්නේ. ඊට අමතරව කිව්වා වගේ අර ග්‍රවුන්ඩ්ස් වල වින්ඩ් සෝලර් ඒ වගේ වෙනම තියෙනවා මහා පරිමාණ ආයෝජනයක් තියෙනවා. එතකොට දැන් ඔබට තවත් පැහැදිලි වෙනවා මේ දැන් මේ තියෙන ආයෝජන අවස්ථාත් එක්ක ඔබට ඔබේ පරිභෝජනයේ සඳහා යන වියදම අපි දන්නවා දවසින් දවස වැඩි වෙනවා. ඒ වැඩි වෙන වියදමට ඔබට මේකෙන් පිළිතුරක් සොයා ගන්න පුළුවන් වගේම ඔබට මේක ආදායම් මාර්ගයක් කරගැනීමේ හැකියාවක් තියෙනවා. එතකොට ෆාදර් මහත්මයා දැන් අපි කතා කරා ආයෝජනය පිළිබඳව කතා කරා. පවුල් වලට මේක යොදා ගන්න පුළුවන් දේ කතා කරා. දැන් මම එතනින් පැත්තකට ගිහිල්ලා ඒකේ දිගුවක් විදිහට ප්‍රධාන මාතෘකාවට එනවා. ලංකාව රටක් විදිහට දැන් අපිට ඇත්තටම තියෙන ප්‍රශ්නේ තමයි රටේ පරිභෝජනයට අවශ්‍ය රටේ ඉල්ලුමට අවශ්‍ය විදුලිය අපිට සපය ගැනීමේ ප්‍රශ්නයක් තියෙනවා මේ ඩොලර් හිඟේ සහ අනිකුත් කාරණාත් එක්ක. එතකොට ලංකාව රටක් විදිහට මේ පුනර්ජනනීය බලශක්තිය කරා යොමු වීමේ තියෙන හැකියාව මොන වගේද? ඒක වෙනවා නම් කොහොමද අපි කරන්න ඕනේ? සහ මොනවද ඒ හරහා අපිට ලබා ගන්න පුළුවන් මහා පරිමාණ වාසි? දැන් ලංකාවේ දැනටම පුනර්ජනනීය බලවේග ඒ කියන්නේ බලශක්ති ප්‍රබයම් වලින් විදුලි ජනනය කරන ප්‍රොජෙක්ට්ස් ඇවිල්ලා තියෙනවා. දැන්ටම ක්‍රියාත්මක වෙන ව්‍යාපෘති තියෙනවා. ඒ හින්දා මේක අලුතින් මේ ඉන්වෙන්ට් කරන එකක් නෙමෙයි. ඒ කියන්නේ already running projects තියෙනවා. feasibility evaluate කරලා තියෙනවා. ඒ හින්දා දැනට එකම දේ තියෙන්නේ රජයෙන් අනුග්‍රහයක් දීලා මේක fast track. දැන් ඇත්තටම දැන් රජය දැන් මේ ප්‍රශ්නේ හින්දා ගොඩක් මේකට ફોකස් කරලා තියෙන expedite කරලා මේ ප්‍රශ්නේ විසඳනවා නම් ඇත්තටම දැන් already දැන් projects මිනිස්සු කැමති. දැන් ප්‍රශ්න විදියට දැන් වෙලා තියෙන එකම දේ දැන් ඕක කරන්නේ හුඟක් අය බැංක් ලෝන් වලින් දැන් මෙතන මේ දවස්වල ප්‍රශ්නෙද 130ක් දැන් 126 ඉඳන් 130ක් ඒ ප්‍රශ්නේ දැන් මොන හරි ඔව් මම කියනවා මේ වගේ ප්‍රොජෙක්ට්ස් වලට හරි මොන හරි සහනයක් දෙන්න ඕන. දෙවෙනි එක තමයි මේ ප්‍රොජෙක්ට්ස් වලට සෝලාර් පැනල්ස් ඉන්වර්ටර්ස් ඉන්නේ රටේ ඉඳන්. ඒකට ඩොලර්ස් ඕනේ කරන කට්ටියට. දැන් ලංකාවක් විදිහට අපි බලන්න ඕන දැන් අපිට කෙටි කාලීන ප්ලෑන් එකක් තියෙනවා ෂෝට් ටර්ම් ප්ලෑන් එකක් තව දීර්ඝ කාලීන ප්ලෑන් එකක් තියෙනවා. දැන් කෙටි කාලීනව අපිට දැන් මෙතන උනේ දැන් අපි already දැන් ඉන්වෙස්ට් කරලා තියෙන්නේ මේවට. දැන් අපි හැමදාම හිතුවේ මේ ඉන්වෙස්ට් කරන එකට ආයි ෆුවල් අරගෙන කෝල් අරගෙන ප්‍රොඩියුස් කරන්න පුළුවන් කියන එක. දැන් අපි මයින්ඩ්සෙට් එක හදාන්න ඕනේ මේක ලොන්ග් ටර්ම් මේක අපිට කරගෙන යන්න බෑ. ඒක ලොන්ග් ටර්ම් අපි බලනවා මොකද අපි කරන අපනයන ඔක්කොම ආයි මේ ඩොලර් මේවට ආනයන කරනවට වඩා අපිට වෙන ගොඩක් දේවල් තියෙනවා. ඒ හින්දා අපි දැන් බලන ලොන්ග් ටර්ම් ප්ලෑන් එකක් දාලා මූලික ප්‍රාග්ධන වියදම රජයට අමාරුයි නම් දැන් පෞද්ගලික මේ ඉන්වෙස්ටර්ස්ලා ඉස්සරහට ඇවිල්ලා තියෙන හින්දා ඒගොල්ලන්ම කොහොම හරි ප්‍රොමෝට් කරලා ඒගොල්ලන්ට ඕන සහන අර කියන්නේ පේමන්ට්ස් CB එකෙන් රෙගියුලර් පේමන්ට්ස් දෙන විදියට ඒ ඉන්වෙස්ටර්ස්ලාට ඕන මෙතනදී රජයේ පැත්තෙන් කැපවීම ඒ ඇෂුරන්ස් එක දෙන්න ඕන. මොකද මේක අවුරුදු 20ක කොන්ට්‍රැක්ට් එකක්නේ. ඒතර ඒ ඇෂුරන්ස් එක දෙනවා නම් මේ රිනියුවබල් එනර්ජි එකේ තියෙන මූලික ප්‍රාග්ධනය තමයි ලොකුම ප්‍රශ්නේ. මොකද මෙතන දැන් අපි feasibility කරලා තියෙන්නේ already. pilot projects run කළා. දැන් මගේ කම්පැනි එක තමයි ලංකාවේ එකම එක මේ pilot project එකක් කරලා තියෙනවා වතුරේ සෝලාර්. ඒකට ඒක දැන් වතුර උඩ කියන්නේ ලේක්ස් උඩ පුළුවන්. ඒකට අවුරුදු 2ක් රන් වෙනවා. අපි ඊට එහා ගියේ නැහැ. මේක pilot project එකක් විදිහට කරේ නෝවේ මේකකින් ඩොනේෂන් එකකින් ජපන් යුනිවර්සිටි කිලිනොච්චි වල අපේ කම්පැනි එක තමයි ඉන්ජිනියරින් සර්විස් එක දුන්නේ. අපි දැන් ඔබ පොඩි බාධා කියනවා කියලා අපි පොඩ්ඩක් දැන් කතා කරමුද කොහොමද ඒකේ සාර්ථකත්වය? ඔව් දැන් අවුරුදු 2ක් රන් වෙනවා.
අනිත් එක ඒකේ ජෙනරේෂන් එක වැඩි ග්‍රවුන්ඩ් එකට වඩා මොකද යටින් කූල් වෙනවනේ. දැන් ඒතර හීටින් එක අඩු වෙන ඇත්තටම මේ සෝලා කිව්වට හුඟක් අය හිතන්නේ ඉර අවුවට තමයි මේ ඉර අවුවට නෙමෙයි එළියට තමයි මේක. ඉර එළියයි ඕනේ. දැන් අපි සමහර වෙලාවට අපි හිතන්නේ සීත පළාතකට ඕක හරියන්නේ නැහැ කියලා. සීත ඉර එළියයි ඕනේ. අවුව නෙමෙයි මේකේ ජෙනරේෂන් එකට. ඒක දැන් අවුරුදු දෙකක් තිස්සේ අපි කම්පෙයාර් කරන අපි ඒකටම කම්පෙයාර් කරන්න ඕනේ නේ. එතනම ග්‍රවුන්ඩ් එකෙත් පොඩි සිස්ටම් එකක් දාලා තියෙනවා ජෙනරේෂන් එක කම්පෙයාර් කරන්න. හැමතිස්සෙම අර වතුර එකේ ජෙනරේෂන් එක වැඩි. දැන් අනිත් ලොකුම මේකක් තමයි එල්ලවෙන බෑක්වර්ඩ් මේකක් තමයි මේ පුනර්ජනනීය ව්‍යාපෘති කරන ගොඩාක් ඉඩ ඕන කියලා. ඒගොල්ලෝ කියන්නේ කෝල් ප්ලාන්ට් එකක් නෑ ඉතර ලොකු ෆැක්ටරි ඒ කියන්නේ ඉඩ සාපේක්ෂව ඒවත් එක්ක බලද්දි ප්‍රාග්ධනය වැඩි and ඉඩ ගොඩක් ඉඩ ඕන. ඒ වගේ වෙලාවදී අපිට බලන්න පුළුවන් වෙන ඔප්ෂන්ස් ඒ වගේ අර වෝටර් එකට ෆ්ලෝටින් එකක් කරන්න පුළුවන්. අපි දැක තියෙන පිටරටවල වල කඳු එහෙමත් ඔව් අන්න ඒ වගේ ඒ කියන්නේ දැන් ෆ්ලෝටින් එකෙන් කිව්වම මුළු ලේක් එකම වහන්න ගහන්නේ නැහැ. ඒකෙන් එක පැත්ත ඒකෙන් විතර වෝටර් ඒ කියන්නේ වාෂ්පීකරණය අඩු වෙනවා. ඒතර මාළුන්ට බෝ වෙන්න ඒකත් එයාලා ඒ වගේ ගොඩාක් ඉකොනොමිකල් ඒ කියන්නේ එන්වයරන්මන්ටලි බෙනිෆිෂල් විදි තියෙනවා. ඒතර ලංකාව විදියට මම කියන දැන් අපිට කාලේ ඇවිල්ලා තියෙනවා next 20-25 years ගැන හිතලා දැනට අපි ආයෝජනය කරන්න. ඒතර මේ මූලික ප්‍රාග්ධනය රජයක් විදියට අමාරුයි නම් මම නම් කියන ප්‍රොපෝස් කරන්නේ අපි කඩිනම් කරන්න ඕන මේ ප්‍රයිවට් ඉන්වෙස්ටර්ස්ලා එන අය, ඒ කියන්නේ ෆොරිනර්ස්ලා දැන් පොඩ්ඩක් කොන්ෆිඩන්ස් එක මේ වෙලා තියෙනවා. ඒ කොන්ෆිඩන්ස් එක බිල් කරලා මේකට වෙනම තහවුරු කරොත් ඒගොල්ලන්ගේ ආදායම් මෙතනින් එන ජෙනරේෂන් එකට පේමන්ට් කරනවා කියලා මේක කරොත් මං හිතන්නේ අපිට ඉන්වෙස්ටර්ස් හොයාගන්න අමාරු වෙන්නේ නැහැ. මොකද ලෝකලිම ඔල්රෙඩි මේ 50 මෙගාවොට් වලට ඔල්රෙඩි පේපර්ස් ගොඩක් ඒ කියන්නේ අප්‍රූව් වුණු ප්‍රොජෙක්ට්ස් තියෙනවා දැන්ට 8-12ක් අතර. ඒ ටික කරොත් 15-10 කියන්නේ 500 මෙගාවොට්ස්. ඒක අපිට මගේ ඇඩ්වයිස් එක රෙකමෙන්ඩේෂන් එක නම් අපි පුළුවන් තරම් මේවට ප්‍රයිවට් ඉන්වෙස්ටර්ස් මොකද අනිත් එක මේවට ඩොලර් වලින් ගෙවන්න ඕනෙත් නැහැ. ඒක අපේ ඩොලර් එළියට යන එක තනිකරම නවත්තන්න පුළුවන්. එතකොට දැන් අපිට ලොකු අවස්ථාවක් නිර්මාණය වෙලා තියෙනවා ඔබතුමිය කියන විදිහට අපිට කියන්නේ ගොඩක් ඈතට මේක තව යන්න පුළුවන්. ඒතොර ඕක කතා කරද්දී ඊළඟට කෙනෙක්ට හිතෙන්න පුළුවන් ප්‍රශ්නය දැන් ලංකාව වගේ රටකට මේ වගේ තැනකට යන්න අවශ්‍ය දැනුම තියෙනවද අපි ළඟ? තාක්ෂණය අපි ළඟ තියෙනවද? දැන් ඔබතුමිය කියන වගේ අපිට ප්‍රාග්ධනෙත් යම් ප්‍රශ්න තියෙනවා. ඒතොර මේ දේවල් රට ඇතුලේ තියෙනවද? අපිට මොන වගේ අභියෝගද තියෙන්නේ මේ ව්‍යාපෘති ඉස්සරහට අරගෙන යන්න? දැන් ලංකාවේ හුඟක් දැන් කම්පනිස් තියෙනවා. අපේ කම්පනි වගේම තව කම්පනිස් ඉන්නවා. දැන් අපි පිටරට ගිහිල්ලා දැන් ප්‍රොජෙක්ට්ස් කරලා තියෙනවා. ලංකාවේ කම්පනි ඉන්නවා. ලංකාවේ ගිහිල්ලා දැන් මලාවි මේ වෙන කන්ට්‍රීස් වල ඒගොල්ලෝ ප්‍රොජෙක්ට්ස් කරලා ඒගොල්ලෝ ඒ රටවල් වලට මේ ලොකු 50 මෙගාවොට්ස් කරලා ඒගොල්ලෝ සපයනවා විදුලිය. හැබැයි දැන් ලංකාවේ ඒක නැහැ. අනේක තමයි ඇත්තටම මේ දැන් සෑඩ් ස්ටෝරි එක. දැන් අපි දැන් මගේත් කම්පනි එකක් තියෙනවා පාකිස්තාන් තියෙනවා බංග්ලාදේශ් තියෙනවා. ඒතර අපේ තාක්ෂණික මේ ඒ කියන්නේ අපේ නොලෙජ් එක ඒගොල්ලන්ට යනවා. ඒ වගේම දැන් තව ලංකාවේ තව කම්පනිස් තියෙනවා. ඒ කියන්නේ ලොකු large scale ගිහිල්ලා ඒගොල්ලෝ ඉන්වෙස්ට්මන්ට් එකක් විදිහට කරනවා. ඒ අර 50 මෙගාවොට් ප්‍රොජෙක්ට්ස් කරලා එතන මේ වෙනවා. ඒතර මම කියන්නේ ඒ හින්දා දැනුම තාක්ෂණය අතින් ප්‍රශ්නයක් නැහැ. අනිත් එක මෙතන ඉන්ජිනියරින් නොලෙජ් කිව්වම අර සමහර ටෙක්නිකල් වගේ ගොඩාක් අර ඒ කියන්නේ අර ගොඩක් සීරියස් ටෙක්නිකල් මේකක් ඕනෙත් නැහැ. ඒ කියන්නේ අපේ කට්ටියට දැනුම තාක්ෂණය ඔක්කොම තියෙනවා. එකම දේ අපිට හිරවුන එකම දේ අර ප්‍රාග්ධනය පැත්තේ. හැබැයි දැන් ඒක ප්‍රයිවට් ඉන්වෙස්ටර්ස්ලට ඕපන් කරපු හින්දා බැංක්ස් දැන් උතන බැංක්ස් වලටත් උතන කොන්ෆිඩන්ස් එක දුන්නොත් CB එකෙන් ඇත්තටම දැන් අවුරුදු 2-3 කලින් බැංක්ස් ඇත්තටම කිසිම ප්‍රශ්නයක් නැතුව සෝලාර් wind renewable energy projects වලට loans දුන්නා. මොකද ඒක bankable paper එකක්. දැන් අපේ අර ඒ කියන්නේ හම්බුනේ LOI එක ගිහිල්ලා බැංක් එකට දීලා loan එකක් ගන්න පුළුවන්. 80%ක් වෙනකන් loan අවස්ථා දුන්නා. ඒතර 120යි ඉන්වෙස්ටර්යාගේ සල්ලි දාන්න ඕන. ඒ තත්ත්වයට ආයෙ ගෙනාවොත් අපිට මේ ප්‍රශ්නෙට විසඳුමක් හොයන්න ඇත්තටම අමාරු නෑ. අපිට next year වෙනකොට මේ කාලේ වෙනකොට projects ටික run වෙයි. අනිවාර්යයෙන්. එතකොට next year with the projects run වෙනවා කියන්නේ ඇත්තටම ලංකාව එක් පැත්තෙන් අර අපි මුලින් දැන් කතා කරා වගේ ලංකාවෙන් ඩොලර් පිටට යන එක අඩු වෙනවා. සහ අපේ රටේ පරිභෝජනය අපි රට ඇතුළෙම නිෂ්පාදනය කරගන්නවා අපේ මිනිස්සුන්ට අපේ ඉල්ලුමට සහ පරිභෝජනයට අවශ්‍ය.
ඒ වගේම මේ ස්කිල් මයිග්‍රේෂන් උත් අඩු වෙනවා. මේ ඔක්කොම ජොබ් ඔපචුනිටිස් එනවා. ඒකට මේ ප්‍රොජෙක්ට්ස් ඔක්කොම මේන්ටේන් වෙන්න ඕනේ. එතකොට අපේ දැන් මේ දවස්වල තියෙන ලොකු ප්‍රශ්නේ ඒකනේ. ඒකත් නැති වෙනවා. සමාජීය ආර්ථික සහ මේ දැවෙන ප්‍රශ්න රැසකට මේ පුනර්ජනනීය බලශක්ති ප්‍රභවය හරහා මේ ව්‍යාපෘති වෙනුවෙන් යොමු වීම හරහා අපිට විසඳුම් සොයා ගන්න පුළුවන්. ඒ කතා කරපු විදිහට අපිට එන මතය එයයි. ඒතකොට අවසාන වශයෙන් මම ඔබතුමියගෙන් අහනවා මෙහෙම ප්‍රශ්නයක්. දැන් අපි මේ වැඩසටහන බලලා හරි කෙනෙකුට මේක ගැන තව හොයන්න, තව දැනුම හොයාගන්න, එහෙම නැත්නම් මේ සඳහා අවශ්‍ය අපි ගමු ආයෝජනයකට යොමු වෙනවා නම් මේ වගේ දේවල් වලට යොමු වෙන්න කැමති කෙනෙකුට මේ සඳහා තව වැඩිදුර කියවීම සඳහා ඔබතුමිය නිර්දේශ කරන මොනවද? පඩවි තියනවාද? එහෙම නැත්නම් ඒතරතුරු ගන්න ලංකාවේ තියෙන ප්‍රොජෙක්ට්ස් ගැන නම් සස්ටේනබල් එනර්ජි ඔතොරිටි කියලා වෙබ්සයිට් එකක්. ඒ කියන්නේ තියෙන ඔතොරිටි එකක්. ඒගොල්ලෝ තමයි දැන් රිනියුවබල් එනර්ජි ප්‍රොජෙක්ට්ස් හැන්ඩල් කරන්නේ. ඒකේ වෙබ්සයිට් එකක් තියෙනවා. අනිත් එක මේ කියන්නේ net plus net metering net accounting ගැන අපේ highenergyservices.com එකේ වෙබ්සයිට් එකේ ගොඩක් විස්තර දාලා තිනවා. අර මෙසේජ් එක කියන්න තියෙන දැන් හුඟක් අයට තම තමන්ගේ අඩුම ගානේ තම තමන්ගේ පරිභෝජනය සපුර ගන්න පුළුවන්. දැන් මම ඔයාලට කලින් කිව්වා large scale එකේ storage එක renewable වල cost. ඒ වුණාට තම තමන්ගේ නිවාසවල දැන් අපි අලුතින් මේව කරා. ඒ කියන්නේ ඔයා day time එකේ use කරලා store කරලා තියාගන්න පුළුවන් රැට use කරන්න. ඒ කියන්නේ සාමාන්‍ය ගෘහස්ත පරිභෝජනයේදී ඒක ලොකු කොස්ට් එකක් නෙමෙයි. දැන් කට්ටිය ගයක් හදන්න වියදම් කරනවා. දැන් සාමාන්‍යයෙන් ගයක් normally කොලම්බෝ දැන් හදනවා නම් 15-20 million above 20 million වියදම් කරනවා. හැබැයි දැන් අපේ මිනිස්සුන්ට වෙලා තියෙන මේ සෝලා එකට හරි මොන හරි මේ වගේ එකට ගිය ගමන් ඇත්තටම ඕන වෙන්නේ around කියන්නේ 5 kilowatt එකක් වගේ දැන් price එක වැඩි වෙන ඉඳ 1.5 million 2 million අතර price එකක් යනවා. ඒතකොට හුඟක් අය හිතන්නේ මේක ලොකු ගාණක් වගේ. හැබැයි ඒගොල්ලෝ හිතන්නේ නැත්නම් මේක අවුරුදු 20ක ආයෝජනයක්. අනිත් තමන්ගේ ඉලෙක්ට්‍රිසිටි බිල් එක අද තියෙන රේට් එක නෙවෙයි. අපි හොඳටම අත්ින් දෙකපාරටම ඩබල් වුණා. දැන් අපි දන්නේ තව අවුරුදු 2-3කින් කීවේද අවුරුදු 15කින් විතර යක් වේද කියලා. අනිත් මේ හරි කම්පැනි එකක් එක ගියා නම් මොකද මේක අවුරුදු 20ක් මේන්ටේන් කරන්න ඕන. ඒකට හරීම සෝලා කම්පැනි එකක් කියලා හරි ඉන්වෙස්ට්මන්ට් එකක් කරා නම් මේක අවුරුදු ඒ කියන්නේ ගෙයක් හැදුවා වගේ සමාන දෙයක්. දැන් මෙතනදී හුඟක් අය බලන අර ඉනිෂියල් ඉන්වෙස්ට්මන්ට් එක හරි ලොකුයි. ලක්ෂ 5 දැන් හුඟක් අය බලන්නේ ෆ්‍රිජ් එකක් ගත්ත ටීවී එකක් වගේ ගත්තා වගේ එකක්. දැන් ඒ වගේ ගානකට ටිකක් අමාරුයි. ඒ වුණාට අපි වර්ක් අවුට් කරා නම් ෆයිනෑන්ස් එක්කෙනෙක්ට බලා ගන්න පුළුවන් තමන්ගේ පේ බෑක් එක within 4 years recover කරනවා. මේ වැඩසටහන බලන අයට මම කියන්නේ පුළුවන් නම් තම තමන්ගේ පරිභෝජනයට අදාළ මේ සෝලා එක හරි කරොත් අපිත් ඇත්තටම කන්ට්‍රිබියුට් කරනවා කන්ට්‍රි එකේ ඩොලර් එළියට යන. ඒ කියන්නේ මේක ඩොලර් ගේන අය වගේම අපිටත් පුළුවන් කන්ට්‍රිබියුට් කරන්න at least spending එක අඩු කරන්න. හරි ඔබට දැන් අපි කතා කරන්නේ ඔබයි මේ වෙනසට මුල පුරන්න ඕනේ කියලා. එහෙනම් වෘත්තිකයෝ විදිහට, තරුණයෝ විදිහට, මේ සමාජයේ ඉන්න පුරවැසියෝ විදිහට අපිට අපේ වෙනසට මුල පුරලා මේ රට ඉදිරියට අරගෙන යන්න එකතු වෙන්න පුළුවන්. ඔබටත් තියෙන්න පුළුවන් මේ වගේම අදහස්, ඒ වගේම මේ වගේම වෘත්තිකයන්ගේ, ශාස්ත්‍රයේ ඉන්න ප්‍රවීණයන්ගේ තවත් බොහෝ අදහස් මේ රට ඉදිරියට අරගෙන යන්න, රට සංවර්ධනය කරන තැනට එකතු කරන්න ඔවුන් සූදානම් වෙනවා. ඉතින් ඉන්ෆිනිටි ස්පේස් ආයතනයේ වකින් you be the change සංකල්පය හඳුන්වා දුන්නා. ඒ සංකල්පය හරහා අපි ගොඩනගන Rebuild Sri Lanka Voice of Professions වැඩසටහන් මාලාවේ පළවෙනි වැඩසටහන මෙතකින් නිමාවට පත් කරනවා. තවත් මේ වගේම වැඩසටහනකින් අපි ඔබ හමු වෙන්න සූදානම් වෙනවා. රටට සහ ඔබට වැදගත් තවත් සුවිශේෂී මාතෘකාවක් කතා කිරීම සම්බන්ධයෙන් අද අපේ වැඩසටහන සම්බන්ධයෙන් වරලත් ගණක අධිකාරී ඒ වගේම හයි එනර්ජි සර්විස් පෞද්ගලික ආයතනයේ ප්‍රධාන මෙහෙයුම් නිලධාරී ඉෆාදා අන්වර් මැතිණිය ඔබතුමියට බොහොම ස්තුතිවන්ත වෙනවා. අපි දන්නවා ඉතාමත් කාර්යබහුල වැඩසටහන් දිනචර්යාවක ඉන්නේ ඔබතුමිය. නමුත් මේ හැමෝම වෙනුවෙන් ඔබ මේ වැඩසටහන සම්බන්ධ වෙනවා. නැවත වරක් ඔබතුමියට බොහොම ස්තුතිවන්ත වෙනවා. Thank you.